සාදරයෙන් පිළිගන්නවා Chandi Tech Info YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ WhatsApp භාවිතා කරන ඔයගොල්ලන්ට ඉතාමත් වැදගත් ගොඩක් අය නොදන්න ඔප්ෂන් එකක් ගැන. WhatsApp එකේ Meta AI පහසුකම් භාවිතා කරලා ඔයාගේ ෆොටෝස් ඉක්මනින්ම එඩිට් කරගන්න ආකාරය මම කියලා දෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේක කරගන්නේ කොහොමද කියලා. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක ටච් කරලා එතන තියෙන bell icon එක ටච් කරන්න. එතකොට මම වටින වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එක ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මුලින්ම ඔයාගේ WhatsApp එක ඕපන් කරගන්න. ඔයා WhatsApp එක අප්ඩේට් කරලා නැත්නම් ඔයා Play Store එකට ගිහිල්ලා WhatsApp එක අප්ඩේට් කරගෙන ඉන්න. ඔයාගේ WhatsApp එකේ පහළ දකුණු පැත්තේ Meta AI icon එක බලා ගන්න පුළුවන්. දැන් මේ පහළ තියෙන කැමරා අයිකන් එක උඩ ටච් කරලා ඔයාට එඩිට් කරගන්න ඕනේ ෆොටෝ එක තෝරගන්න. මම ඉංග්‍රීසියෙන් මේ සාරිය රතු පාට කරගන්න අවශ්‍යයි කියලා ටයිප් කරනවා. දැන් සෙන්ඩ් කරනවා. ටික වෙලාවකින් සුදු පාට සාරිය රතු පාට වෙලා අලුත් ෆොටෝ එකක් නිර්මාණය වෙනවා. මේ විදිහට ඔයාට අවශ්‍ය කොටසක් අවශ්‍ය පාටක් සඳහා වෙනස් කරගන්න පුළුවන්. මේ AI එකෙන් ඉංග්‍රීසි භාෂාවෙන් වගේම සිංහල භාෂාවෙනුත් ෆොටෝස් වලට වෙනස්කම් කරගන්න පුළුවන්. කලින් වගේම ෆොටෝ එකක් තෝරාගෙන වෙනස් කරන්න අවශ්‍ය දේ ටයිප් කරන්න ඕනේ. ටයිප් කරලා සෙන්ඩ් කරාම අපට අවශ්‍ය විදිහට අපි දීපු කමාන්ඩ් එකේ හැටියට Meta AI එක අපට හදලා දෙනවා. අද මං ඔයාලට ගෙනාවු මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු.